පේන ඇති මේ ඇවිල්ලා බුත්තල කතරගම පාර මම මේ අද අපි කතරගම ගියා ඊයේ දැන් අපි ඇල්ලට යනකම ඉන්නේ මම මේ විශේෂයෙන් ගත්තේ මොකුත් හින්දා නෙමෙයි මේ අලි පාරට එනවා මොකද මේ මිනිස්සු මේ කෑම දෙනවා කියන්නේ ඒව පොඩ්ඩක් පාර මැදට ආපු ගමන් අපේ මිනිස්සු දැන් කෑම දීලා පුරුදු කරගෙන දැන් අනිත් අලි ටිකත් මේ එන්න පුරුදු වෙලා තින්නේ එතකොට ඔයගලන්ට පේනවා ඇති දැන් මම ඊට ඉස්සෙල්ලා තැනදී මට මේ ගන්න බැරුණා මොකද අලියා ගියා කැලේ ඇතුළට ඔයගලන්ට පෙන්නලම ගන්න ඕනේ කෑම දීලා දැන් අලි පුරුදු වෙලා ඉන්නේ දැන් එක්කෙනෙක් නෙමෙයි දැන් 3-4 දෙනෙක් එනවා දැන් වෙලා තියෙන්නේ දැන් මේ වගේ අලි ටික පුරුදු වුණාට පස්සේ කැලෑවේ ඉන්න අලි ඔක්කොම ටික පාරට එනවා. ඒතරම දැන් ඔයගලන්ට පේනවා ත්‍රිවිල්ලක් එතනින් එන්න බය ඉන්නවා. මොකද එයා පාර මැද්දට එනවා. දැන් මම එද්දිත් පාර මැද්දට ආවා. නමුත් දැන් ඔක පුරුදු කරලා තින්නේ. දැන් එයාට උමනාවක් නැහැ කැලේ ඇතුළට ගිහිල්ලා මේ ගස් කොළන් වල අතු ඒව කඩාගෙන කන්න දැන් මට දැන් හොඳටම පේනවා. පළතුරු දානවා. දැන් මේ ත්‍රිවිල් එකේ. ඉතින් ඔන්න ඕකයි තත්ත්වය දැන් වෙලා තින්නේ දැන් එනවා. දැක්කේ කාම අලියව වාහනේ තියෙන පළතුරු හරි මොනවා හරි දෙනවා. දැන් ඉතින් මේක අලියට ගොඩක් පහසුයි. වැඩේ කරගෙන දැන් අලියට මේ කැලේ ඇතුළට වෙලා ඉන්න ඕනේ. ඒගොල්ලන් මේ වගේ වෙලාවට එළියට ඇවිල්ලා දෙන දේ කනවා. දැන් වෙලා තියෙන ප්‍රශ්නේ තමයි ඔක්කොම අලි ටික පාරට આવොත් මොකද කරන්නේ? ඉතින් අපි කැම දෙන්නේ නැතුවම කට්ටියක් කැම දුන්නම අපිටත් ප්‍රශ්නයක් මොකද අපි කැම දුන්නේ නැතුනම ඊට පස්සේ අපේ වාහනේට ඒගොල්ලන් මේ පාර දෙන්න try කරා ඉස්සරහට. කාට කියන්නද ඉතින් වනජීවියකට කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. මොකද ඒගොල්ලන් ඉන්න නිලධාරී ප්‍රමාණයත් එක්ක. මෙතන අලි වැටක් ගහන්නත් බෑ. මොකද ලොකු ප්‍රදේශයක් තියෙනවා. මේ දෙපැත්තම කැලේනේ. ඒතකොට ඒ සත්තු මාරු වෙනවා. ඒතර අලි වැටක් ගහලා තේරුමකුත් නැහැ. ඉතින් මිනිස්සු දැනගන්න ඕනේ මේ කැම දෙන එක නවත්තන්න. ඉතින් අන්තිමට මේ සත්තු කැලේ තියෙන ආහාර වලට පුරුදු වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි දෙන පාන් ඒ වගේ කැම වලට පුරුදු වෙනවා. ඊට පස්සේ මේ සත්තුන්ට ඒ වරොත්තු දෙන්නේ නැහැ. මේ සත්තුන්ගේ තියෙන ජීවන රටාවක්. ආහාර රටාවක් ඒගොල්ලන් ගන්න. ඒ වලට අමතර කැම ගත්තට පස්සේ ඒගොල්ලන් ලෙඩ වෙලා මැරෙන්නත් ඉඩ තියෙනවා. විශේෂම තවත් දෙයක් තමයි මම දැක්කා අර මුලින් දැකපු තැනදී shopping bag පවා මේ ගොඩක් තියෙනවා. මේක පොඩ්ඩක් වගකිය යුතු නිලධාරීන් බලන්න. එක්ක මේ කැම දෙන මේ ඇවිල්ලා දැනුවත් කරා කියලා වැඩකුත් නැහැ. ඉතින් හරක් වගේ ඉන්න මිනිස්සුන්ට. එහෙනම් අපි මම මේ විශේෂයෙන් ගත්තේ මේ ගැන කියන්න තමයි.
කතරගම පළවෙනි දවසේ හිටියා. දෙවෙනි දවසේ ඇල්ලේ හිටියා. තුන්වෙනි දවසේ අපි ගෙදර යන්න හදලා දැන් හපුතලෙන් ගෙදර යන්න හදලා අපි නුවරඑළියට ආවා. නුවරඑළියට යන ගමන් ඉන්නේ. කතරගම ගියා. ඊට පස්සේ අපි එමම ඇල්ලට ගියා. ඇල්ලට ගිහලා මේ ගෙදර යන්න හදනකොට දන්නවනේ ඉතින් පොඩි කට්ටිය පොඩ්ඩක් කිව්වා තව දවසක් ඔය හරියන් ගිහලා ගොඩ කාලයකට පස්සේ තමයි මේ ට්‍රිප් එකක් යන්න හම්බුනේ මේ කොරෝනා නිසා. ඊට පස්සේ අපි ආව නුවරඑළියට. නුවරඑළියේදී සර්ච් කරලා බැලුවම tranquil කියලා හොටෙල් එකක්. පොඩ්ඩක් අබේවල පාර ඇතුළට එන්න ඕනේ. හැබැයි නුවරඑළිය ඒකේ කෑම බීම එතකොට පහසුකම් එතකොට වැලියු එකක් නේ කියන්නේ. ඒකට අපි ගෙවන ගානත් එකේ සර්විස් එක ගොඩක් වටිනවා. මම ඔයගලන්ට දාන්න ඒකේ ෆෝන් නම්බර්ස් ලින්ක් ටික. ඔයගලන්ට පේන මෙතන මේ ලේක් එක. ඉස්සරහම තියෙන එක. මාර කූල් ප්ලේස් එක. දැන් ඉන්නේ සින්ක්ලෙයා view point එකේ. ඊයේ මේ ගොඩක් මේට රෑ වැස්සා. ගොඩක් රෑ වැස්සා මේ උගලට පේට කියන්න ගොඩක් මේ සැරට වතුර ගලාගෙන යනවා. ඊට අමතරව මේ අර අතන කාර් එකක් පෙරලා දින පල්ලයටම. විශේෂයෙන් මේ දවස්වල පාර පොඩ්ඩක් ලිස්සන පින්නත් වැඩි ඊයේ රෑම අනිකරම පින්න විතරයි තිබ්බේ. ඒනවා පොඩ්ඩක් පරිස්සම් බලාගෙන ඉන්න. මේ වගේ ප්‍රෝග්‍රෑම් එකකින් ඉස්සරහට තම්බුයි.